හරි මේකෙදි කතා කරමු Alpine.js එක ප්‍රොජෙක්ට් එකක් ක්‍රියේට් කරගන්නේ කොහොමද? ඒක සෙටප් කරගන්නේ කොහොමද කියන එක. මම මේකට පාවිච්චි කරන්නේ එඩිටර් එක විදියට Visual Studio Code. ඉතින් මම කැමති තැනක ප්‍රොජෙක්ට් එකක් ක්‍රියේට් කරගන්නවා. ඒකට මම ප්‍රොජෙක්ට් එක්ස්ප්ලෝරර් මෙනු එකට නැත්නම් ප්‍රොජෙක්ට් මෙනු එකට යනවා. ෆෝල්ඩර් එකක් මම ක්‍රියේට් කරගන්නවා. මගේ ડોකියුමන්ට්ස් වල Alpine කියලා ප්‍රොජෙක්ට් එකම දාගන්නවා. Alpine ෆෝල්ඩර් එක සිලෙක්ට් කරගත්තා. හරි. මම ඊට පස්සේ ડોකියුමන්ටේෂන් එකට යන්නම්. ડોකියුමන්ටේෂන් එකේ මේක සෙටප් ස්ටෝර් කරගන්න විදිය නැත්නම් සෙටප් කරගන්න විදිය විස්තරාත්මකව තියෙනවා. ඒක බලන්න පුළුවන්. ගිහිල්ලා මේකේ තියෙනවා මෙන්න මේ විදිහට start here කියන එකකට තමයි එන්නේ Alpine.js documentation එකට ගියාට පස්සේ මේකේ තියෙන HTML code line එකක් මේක කියවගෙන යනකොට අහු වෙනවා create blank HTML file somewhere on your computer with the name like I love alpine.html like that using a text editor fill the file with these content එතකොට අපි මම ડોකියුමන්ටේෂන් එකත් එක්ක නිතරම යන්නම් VS Code එකට ගිහිල්ලා මම හදාගන්නවා ෆයිල් එකක් මම ඒකට කැමති නමක් දාන්නම් index.html කියලා මම දාන්නම් හරි ඒකේ මම html5 ටයිප් කරනවා මේ විදිහට ටයිටල් එකක් දෙන්නම් මම Alpine.js හරි ඊට පස්සේ කියන ડોකියුමන්ටේෂන් එකේ මෙන්න මෙහෙම ස්ක්‍රිප්ට් එක අපිට දාන්න පුළුවන් CDN විදියට. ඒ කියන්නේ content delivery network එකක් විදියට මෙයාලා අපිට මේ Alpine.js එකේ framework එක provide කරනවා. අපිට ඉතින් ඒක simple විදියට apply කරන්න පුළුවන් head section එක ඇතුලේ දාන්න කියලා තියෙනවා. ඉතින් මම මේ code line එක copy කරලා අපේ head section එක ඇතුළට ගෙනල්ලා paste කරනවා. හරි. Okay. ඊට පස්සේ example එකක් මෙතන දීලා තියෙනවා. මේක මම copy කරලා ගේන්න මෙතනට. හරි. මේ තියෙන්නේ මොකද්ද කියලා ප්‍රශ්නයක් කරගන්න බා පස්සේ explain කරනවා. ඉතින් දැනට මේක Alpine.js apply වෙලාද කියලා බලා ගන්න ඕනේ නිසා මම මේ code එක copy paste කරනවා. ඊට පස්සේ කියනවා open your file in a web browser if you see I love Alpine you are ready to run අපිට පුළුවන් මේක open කරන්න අපේ browser එකෙන් අපි browser එකෙන් මේක open කරගමු මම යන්නම් file explorer හරහා save කරපු location එකට ගිහිල්ලා මම open කරගන්නවා හරි මෙන්න මේ විදිහට එනවා I love Alpine ඉතින් මෙන්න මේ විදිහට තමයි simple විදිහට අපිට project එකට මේක initialize කරගන්න පුළුවන් setup කරගන්න පුළුවන් අපේ project එක Alpine.js